දන්නවද? ජීවත් වෙනකොට ඉඩූරයන් වලට මුහුණ දෙනවා වගේම ලස්සන දවසුත් එනවා. ජීවිතය කියන්නේ හරියට ප්‍රහේලිකාවක් වගේ දෙයක්. සමහර තැන්වලදී ඒ ප්‍රහේලිකා පුරවන්න හරි අමාරුයි. ඉතින් එහෙම තැන්වලදී චුට්ටක් නතර වෙන්න. කාලයට ටිකක් යන්න දෙන්න. හොඳ හුස්මක් අරගන්න. ටිකක් නතර වෙලා හුස්ම හිමීට පිට කරලා ආපහු ඒ ප්‍රහේලිකාව දිහා හොඳට බලන්න. සමහර විට කලින් ඔයාට නොපෙනුන හොඳ විසඳුමක් ඔයාට දැන් පේන්න පුළුවන්. මතක තියාගන්න. විසඳුමක් නැති ප්‍රශ්නයක් මේ ලෝකෙ කොහෙවත් නෑ. අනිවාර්යෙන් විසඳුමක් තියෙනවා. ඒක මතක තියාගන්න..